ආයුබෝවන් ඔබ ස්වාධීන රූපවාහිනී රාත්‍රියේ 9:30 ප්‍රධාන ප්‍රවෘත්ති සමගින් ප්‍රථම නවදහනේ ප්‍රවෘත්ති සිරස්තල වෙත විධිමත් සැලැස්මකට අනුව කොළඹ සංවර්ධනය කරන බව ජනපති පවසයි සජිත්ව එළවන්නේ නැතිව සජිත් එක්ක ගියපු අයව රනිල් එළවයි මැතිවරණ කාලයට අපේක්ෂකයන් දෙන පොරොන්දු වලට වඩා ඔවුන්ගේ ඉතිහාසය සොයන්නේ අගමැතිගෙන් ඉල්ලීමක් මැලේසියාවේ හිටපු අගමැති නජීබ්ට වසර 12ක සිර දඬුවම් දේශීය ප්‍රවෘත්ති ජනතා ගැටලු හඳුනා ගනිමින් විධිමත් සැලැස්මක් සහිතව කොළඹ දිස්ත්‍රික්කයේ සංවර්ධනය කරන බව ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා පවසනවා මැදහා අඩු ආදායම් ලාභීට නිවාස ව්‍යාපෘති මෙන්ම කසල ප්‍රතිචක්‍රීයකරණයට හා ගංවතුර පාලනයට විශේෂ වැඩපිළිවෙලක් ආරම්භ කිරීමට නියමිත බවයි ජනාධිපතිතුමා ප්‍රකාශ කළේ ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණෙන් මහමැතිවරණයට ඉදිරිපත් වන අපේක්ෂකයන්ගේ ජය තහවුරු කිරීම සඳහා කොළඹ දිස්ත්‍රික්කයේ චාරිකා කරමින් ජනාධිපතිතුමා මේ අදහස් පළ කළා. දුගීගොඩ ආනන්ද සමරකෝන් බඟහලාසල පැවති ජන හමුවට සහභාගී වූ ජනාධිපතිතුමා ගැටළු සාකච්ඡා කරමින් ජනතාව සමග සුහද කතාබහක නිරත වුණා. අපේක්ෂක ජනක රණවක මහතායි එම ජන හමුව සංවිධාන කළේ. අපේක්ෂක දනසිරි අමරතුංග මහතා දෙහිවල නගර සභාවසල සංවිධානය කර තිබූ ජන හමුවටද ජනාධිපතිතුමා එක් වුණා. නිවාස ඔප්පු නොලැබීම ගංවතුර පාලනයට විසඳුමක් ලෙස කඩවත වැල්ලවත්ත ඇල මාර්ගයේ පුළුල් කිරීම යන ඉල්ලීම් ජනතාව ජනාධිපතිතුමා වෙත මිහිදී ඉදිරිපත් කළා. අත්තිඩිය ඉරිදා සතිපොල පරිශ්‍රයේ පැවති ජන හමුවට ජනාධිපතිතුමා එක් වුණේ ඉන් අනතුරුවයි. අපේක්ෂක අමල් සිල්වා මහතා මෙම ජන හමුව සංවිධානය කර තිබුණා. අපේක්ෂක සමන්ලාල් ප්‍රනාන්දු මහතා සංවිධානය කළ ජන හමුවට සහභාගී වූ ජනාධිපතිතුමා ජනතාව මහත් හරසරින් පිළිගත්තා. මොරටුව ලුණාව කලපුව අසලදී ජන හමුව පැවැත්වුණේ. මොරටුව ප්‍රදේශයට විශාල ප්‍රශ්නයක් වී ඇති පාතාලය හා මත්ද්‍රව්‍ය උදුරු අවසන් කර දෙන්න ලෙසයි ජනතාව ජනාධිපතිතුමාගෙන් ඉල්ලා සිටියේ. පිලියන්දල ඔරලෝසු කනුව අසලදීද ජන හමුවක් පැවැත්වුණා. හිටපු රාජ්‍ය අමාත්‍ය ගාමිණී ලොකුගේ මහතා සංවිධානය කළ එම ජන හමුවට සහභාගී වූ ජනාධිපතිතුමා ජනතාව සමග අදහස් හුවමාරු කරගත්තා. අනතුරුව ජනාධිපතිතුමා පැමිණියේ අපේක්ෂිකා කාන්ති කොඩිකාර මහත්මිය මහරගම නගරයේ සංවිධානය කර තිබූ ජන හමුවටයි. මහරගම පමුණුව පදික වෙළඳාමේ නිරත 850ක් පමණ වන පිරිස වෙනුවෙන් පොදු ස්ථානයක් සකසන ලෙස මෙහිදී ජනාධිපතිතුමා වෙත යෝජනා ඉදිරිපත් කළා. තමා නාගරික සංවර්ධන අමාත්‍යාංශ ලේකම්වරයාව සිටියේදී සැලැස්මක් සකස් කළද එල්ල වූ විරෝධතා හමුවේ ඒ ඇන සිටි බවයි ජනාධිපතිතුමා සිහිපත් කළේ. අමාත්‍ය ආචාර්ය බන්දුල ගුණවර්ධන මහතා හෝමාගම නාගරික උද්‍යානයේ සංවිධානය කර තිබූ ජන හමුවට සහභාගී වූ ජනාධිපතිතුමාට මහා සංඝරත්නය ආශිර්වාදයේ පළ කළා. දූෂණින් තොර පිරිසිදු පාලනයක් ස්ථාපනය කරන ලෙස රැස්ව සිටි ජනතාව ඉල්ලා සිටියා. හෝමාගම රෝහලේ අඩුපාඩු කෙරෙහිද ජනාධිපතිතුමාගේ අවධානය යොමු වුණා. නවහැවිරිදි රැස්දි සෙත්මිනි ජයවීර දැරිය ගායනා කළ කවියට සවන් දුන් ජනාධිපතිතුමා ඇය ඇගීමට ලක් කළා.
අපේක්ෂක ප්‍රදීප් පොඳුකොඩ මහතා බොමිරිය කිංග්ස්ලිටි වික්‍රමරත්න ක්‍රීඩාංගණයේ සංවිධානය කළ ජන හමුවටද ජනාධිපතිතුමා සහභාගී වුණා. හංවැල්ල නව පොළ පරිශ්‍රී පැවති ජන හමුවට සහභාගී වූ ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා ජනතාව සමග සුහද කතා බහක නිරත වුණා. අපේක්ෂක මහේෂ් ශල්මේදා මහතායි ජන හමුව සංවිධානය කළේ. අපේක්ෂක රවීන්ද්‍ර ශිරාන් ජයසිංහ මහතා කොස්කම ප්‍රාදේශීය සභා ක්‍රීඩාංගණයේ සංවිධානය කර තිබූ ජන හමුවටද ජනාධිපතිතුමා එක් වුණා. බාලබේ හොරයිසන් ජාත්‍යන්තර පාසලේ ඉගෙනුම ලබන සොනාලි දහම්සා දැරිය හා හෝමාගම මහින්ද රාජපක්ෂ විද්‍යාලයේ චන්දන චමත් රොඩ්‍රිගෝ පුතුණුවන් තම මුදල් කැට කොවිඩ් දරමුදල වෙනුවෙන් ජනාධිපතිතුමා වෙත පිරිනැමුවා. ව්‍යාපාරික දනුෂ්ක විතානගේ මහතාද කොවිඩ් දරමුදල සඳහා රුපියල් ලක්ෂයක මුදලක් මෙහිදී පරිත්‍යාග කළා. අවිස්සාවේල්ල නගර සභාව ඉදිරිපිට පැවති ජන හමුවට ජනාධිපතිතුමා එක්ුණේ ජනතාවගෙන් ලැබුණු උණුසුම් ප්‍රතිචාර මැදියේ. අමාත්‍ය දිනේෂ් ගුණවර්ධන මහතා එම ජන හමුව සංවිධානය කළා. රටට වැඩ කිරීමට 3/2 බලයක් සහිත පාර්ලිමේන්තුවක් ලබා දෙන ලෙස ජනාධිපතිතුමා ජනතාවගෙන් ඉල්ලා සිටියා. මීට පෙර පක්ෂ සමාජිකත්වයේ අතීත වූ සමාජිකයන් 102 දෙනාගෙන් එක්සත් ජාතික පක්ෂය හැරගොස් සමගි ජනබලවේගයේ සමාජිකත්වයේ ලබාගත් 54 දෙනෙකුගේ පක්ෂ සමාජිකත්වයේ අහෝසි කර තිබෙනවා. තවත් පළාත් පාලන මන්ත්‍රීවරුන් 61 දෙනෙකුගේ පක්ෂ සමාජිකත්වයේ අහෝසි වී ඇති බැවින් ඔවුන්ගේ මන්ත්‍රී දුරේද අහෝසි වන බව අද රැස් වූ එක්සත් ජාතික පක්ෂ කෘත්‍යාධිකාරී මණ්ඩලයේදී ප්‍රකාශ කෙරුණා. මේ අතර පක්ෂ සමාජිකත්වයේ අහෝසි කළ සියලු දෙනාට ඒ බව ලිඛිතව දැනුම් දීමට පියවරගෙන ඇති බවට එක්සත් ජාතික පක්ෂ මහලේකම් අකිල විරාජ් කාර්යවසම් මහතා කෘත්‍යාධිකාරී මණ්ඩල රැස්වීමෙන් අනතුරුව පැවති මාධ්‍ය හමුවේදී ප්‍රකාශ කළා. රංජිත් මද්දුම බණ්ඩාර, අජිත් පී පෙරේරා, සරත් ෆොන්සේකා, නලින් බණ්ඩාර, සුජීව සේනසිංහ යන සමාජිකයින් එක්සත් ජාතික පක්ෂයෙන් ඉවත් කළ පිරිස අතර සිටින බව එම පක්ෂ ආරංචි මාර්ග සඳහන් කරනවා. කෙසේ වුද සජිත් ප්‍රේමදාස මහතාගේ නම ඒ අතර නොමැති බවයි වාර්තා වන්නේ. එක්සත් ජාතික පක්ෂයේ පිරිසක් සමගි ජන බලවේගයේ නමින් පක්ෂයක් නිර්මාණය කරමින් මහමැතිවරණයට ඉදිරිපත් වීමත් සමග මෙම දෙපාර්ශ්වය අතර අර්බුදයේ උග්‍ර වුණා. ඒ අනුව අධිකරණයට යාමටද පිරිසක් ක්‍රියා කළා. වෙනත් පක්ෂයකට සම්බන්ධ වූ එක්සත් ජාතික පක්ෂ සමාජිකයන් 99 දෙනෙකුගේ පක්ෂ සමාජිකත්වයේ අත්හිටු වීමට එහි කෘත්‍යාධිකාරී මණ්ඩලය පසුගියදා තීරණය කළා. එම තීන්දුවට එරෙහිව සමගි ජන බලවේගයේ මහලේකම් රංජිත් මද්දුම් බණ්ඩාර මහතා අධිකරණ ක්‍රියාමාර්ග ගත්තා. එක්සත් ජාතික පක්ෂ කෘත්‍යාධිකාරී මණ්ඩලය මෙසේ පක්ෂ සමාජිකත්වයේ අත්හිටු වීමට ගත් තීරණය ක්‍රියාත්මක කිරීම වළක්වාලමින් වර්ණ නියෝගයක් නිකුත් කිරීම පසුගිය ජුනි මාස 22 වෙනිදා කොළඹ දිසා අධිකරණයේ ප්‍රතික්ෂේප කළා. එම තීන්දුව ක්‍රියාත්මක කිරීම වළක්වාලමින් වර්ණ නියෝගයක් නිකුත් කරන ලෙසටද ඉල්ලුම් කෙරුණා. එහෙත් එම ඉල්ලීම ප්‍රතික්ෂේප කිරීමටයි බස්නාහිර පළාත් සිවිල් අභියාචනා මහාධිකරණය නියම කළේ. ඒ පසුගිය 21 වෙනිදායි. එහිදී අභියාචනයේ විභාගයට නොගිනම ප්‍රතික්ෂේප කිරීමට අධිකරණයේ තීන්දු කළා. එක්සත් ජාතික පක්ෂයේ හා එම පක්ෂයේ සිට සමගි ජන බලවේගයෙන් මහමැතිවරණයට ඉදිරිපත් වන අපේක්ෂකයන්ගේ මෙම අර්බුදයේ මැදියේ එක්සත් ජාතික පක්ෂ කෘත්‍යාධිකාරී මණ්ඩලය අද රැස් වුණා. එහිදී ගත් තීන්දු පිළිබඳ පක්ෂයේ මහලිකම් අකිල විරාජ් කාර්යවසම් මහතා මාධ්‍ය වෙත දැනුම් දුන්නා. මීට පෙර සමාජිකයන් 102 දෙනෙක්ගේ සමාජිකත්වයේ අත්හිටුණු ලැබුවා එක්සත් ජාතික පක්ෂයේ හැරගිය සමගි ජන බලවේගයෙන් සමාජිකත්වයේ ලබාගෙන මැතිවරණයට ඉදිරිපත් වුණා. මේ 102 දෙනාගෙන් අද කෘත්‍යාධිකාරී මණ්ඩලයේදී 54 දෙනෙක්ගේ පක්ෂ සමාජිකත්වය
අහෝසි කරන්න තීරණය කරනු ලැබුවා. විනය විමර්ශන කටයුතු අවසන් කරලා ඒ අනුව සමාජික 54 දෙනාගේ සමාජිකත්වයේ අද අත්විටරන් ලැබුවා. අනිත් සමාජිකයන්ගේ විනය විමර්ශන ක්‍රියාත්මක වෙමින් පවතිනවා. ඒ වගේම පළාත් පාලන මන්ත්‍රීවරුන් 61 දෙනෙක්ගේ සමාජිකත්වයේ අහෝසි කරනු ලැබුවා. ඒ අනුව උන්ට මන්ත්‍රී ධූර අහෝසි වෙනවා ඉදිරි කාලයේදී. පාර්ලිමේන්තු මැතිවරණයට තරගව දින 54 දෙනාටත් ඒ වගේම පළාත් පාලන ආයතනවල මන්ත්‍රීවරුන් 61 දෙනාටත් හෙට දිනේදී ලිපි තැපැල් කරලා යවන උන්ගේ පක්ෂ සමාජිකත්වයේ අහෝසි කිරීමේ ලිපි. ඒ වගේම මේ මගින් උන්ට පළාත් පාලන ආයතනවල මන්ත්‍රී ධූර අහෝසි වීමක් සිදු වෙනු ලබන. අපි හෙට දිනේදී බෙහෙතර එක්සත් ජාතික පක්ෂයට හානි කරන ඕනෑමයකට විනයානුකූලව පියවර ගන්නා බව එක්සත් ජාතික පක්ෂ නායක රනිල් වික්‍රමසිංහ මහතා පවසනවා. යනු පක්ෂයට හානි කළ පුද්ගලයන් කිහිප දෙනෙකුගේ පක්ෂ සමාජිකත්වයේ ඉවත් කිරීමට අද කටයුතු කළ බව කෑගල්ලි පැවති ජනහමුවකට එක්වමින් වික්‍රමසිංහ මහතා කියා සිටියා. එක්සත් ජාතික පක්ෂයට සමගි ජලවාගන වේගයේ හානියක් කරන්නට තැත් කරනවා කියලා දැන් මහා අධිකරණයේ තීරණය කළා. මහාධිකරණයම තීරණය කරාම අපේ යුතුකමක් තියනවා පක්ෂයේ හැම හානියක් ඇති වෙනවා නම් ඒකෙන් ආරක්ෂා කරන්න. ඒකයි අපි හැම වෙලාවෙම කළා තියෙන්නේ. එහෙම තර්ජනයකින් එක්සත් ජාතික පක්ෂය ආරක්ෂා කරන්න අපි අද ක්‍රියා කළා. සියල්ලම අද කෘත්‍යාධිකාරී මණ්ඩලයේ රැස් වෙලා සැලකලා බලලා 54 කුත් ප්‍රාදේශ සභා මන්ත්‍රීන් ඉවත් කරන්න කියලා ඒ තීන්දුව අරගෙන ඉවරයි. මෙතිවෙන කාලවලදී අපේක්ෂකින් ලබා දෙන පොරොන්දු විශ්වාස කිරීමට පෙර ඔවුන්ගේ ඉතිහාසය ගැන සොයා බලන්නේ අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා ප්‍රකාශ කරනවා. බිනුවන්ගොඩ ප්‍රදේශයේ පැවති ජනහමුවකට එක්වෙමින් අග්‍රාමාත්‍යවරයා මේ බව කියා සිටියා. ගම්බහ දිස්ත්‍රික්කයේ ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණින් තරග වදින අපේක්ෂකයන්ගේ ජය තහවුරු කිරීම සඳහායි මෙම ජනහමුව පැවැත්වුණේ. අමාත්‍ය ප්‍රසන්න රණතුංග මහතා ඇතුළු අපේක්ෂකයන් පිරිසක්ද ජනහමුවට එක්ව සිටියා. ප්‍රභාකරන් තුවක්කුවෙන් ගන්න ඕන දේ අද සම්බන්ධලා ඡන්දෙන් ගන්න හදනවා. නෝත් අපි පැහැදිලිව කියන්න ඕන ප්‍රභාකරන්ට නොදුන්න රට ආයුධෙන් ගන්න ඉඩ දුන්නේ නැති අපි මොන ක්‍රමයකට හෝ ලබා දෙන්න අපි සූදානම් නැහැ කියන එක බොහොම පැහැදිලිව අපි ඒ අයට කියන්න ඕන. අද ගිවිසුම් මොනවා අසං කරත් යාළත් එක්ක සමහරු ගිහිල්ලා උතුරට අපි දන්නවා අපි ජයග්‍රහණය කරනවා ඒ ජයග්‍රහණය ස්ථිරයි කියන එක අපිට කියන්න පුළුවන් සහෝදරවරුනි පසුගිය අවුරුදු 5 මේ රටේ අඳුරම රහත් අවුරුදු 5 කියලා කිව්වොත් නිවැරදි එදා කටුව පිටිය බෝම්බේ පිපිරෙනකොට කොටේනේ බෝම්බේ පිපිරෙනකොට මියගිය උදවිය අපි හිතුවේ නැති විදියට ත්‍රස්තවාදියා පිළිබඳව අවබෝධයක් ආණ්ඩුවට තිබිලා ආණ්ඩුවට දන්නලා තියෙද්දි මෙන්න මේ ත්‍රස්තවාදියා මෙන්න මෙයාගේ නම මෙන්න මෙයාගේ ඉන්න තැන මෙන්න මෙයාගේ නොම්බරේ ඐඩෙන්ටි කාඩ් එකේ නම්බරේ මෙයාදි සියල්ල ආණ්ඩුවට ලැබිලා ආණ්ඩුව නිහඬ වුණා ඡන්දයක් බලාගෙන අද සාක්ෂි වලින් පේනවා අපි එක එක කෙනාගේ කොමිෂම ඉදිරියේ සාක්ෂි දෙන ඒවාන් පේනවා මොකද වෙලා තියෙන්නේ ඉතින් එහෙම ඡන්දයක් නිසා රටක් පාවා දෙන්න රටේ ඇවිල්ලා බෝම්බ ගහලා 500 ගාණක් තුවාල වෙන්න 300කට කිට්ටු ගාණක් මෙයා දෙන්න සිද්ධ වුණේ ඒ පහුගේ ආණ්ඩුවේ තිබිච්ච නොසැලකිලිකම හා ඔවුන්ට ඒවා ගැන තිබිච්ච නැති හැඟීමකින් කියලායි මම විශ්වාස කරන්නේ. ජනාධිපතිවරයාට 8.9 ලක්ෂයකින් ඡන්ද දීලා ලබාගත් වැඩපිළිවෙල අනුමැතිය ලබාගත් වැඩපිළිවෙල ජනතාවගේ ඒ වැඩපිළිවෙල ක්‍රියාත්මක කරවීම තමයි දැන් අවශ්‍ය වෙන්නේ. ඒක ක්‍රියාත්මක කරන්න පුළුවන් වැඩ කරන්න හැකි හොඳ කණ්ඩායමක් පාර්ලිමේන්තුවට විය යුතුව තියෙනවා. රාජ්‍ය බුද්ධි සේවාවේ හිටපු අධ්‍යක්ෂ නැගෙනහිර පළාත් බහර ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති නිලන්ත ජයවර්ධන මහතා 2016 දෙසැම්බර් 31 වන දින පොලිස් මූලස්ථානයේදී ඉදිරිපත් කළ දේශනයක් පිළිබඳ පාස්කු ප්‍රහාරය පිළිබඳ විමර්ශනය කරන ජනාධිපති කොමිසමේ විශේෂ අවධානය යොමු වුණා. ඒ එම දේශනය ඇතුළත් ඉදිරිපත් කිරීම පොළුල් තිරයක් මත ප්‍රදර්ශනය කරමින් කොමිෂන් සභාව හමුවේ නිරීක්ෂණයට ලක්වීමයි. අදාළ වකවානුවේදී IS මතවාදයේ පුළුල් ලෙස ව්‍යාප්ත වෙමින් තිබූ රටවලින් ශ්‍රී ලංකාවට පැමිණ ඇති සංචාරකයන් පිළිබඳව සහ IS ත්‍රස්තවාදීන් ඉස්ලාම් රාජ්‍යයේ කොටසක් ලෙස ශ්‍රී ලංකාවද නම් කර ඇති සිටියම් පිළිබඳවද එම දේශනයේ සහිත ඉදිරිපත් කිරීමේදී අවධානය යොමුව තිබෙනවා. ඊට අමතරව ශ්‍රී ලංකාවේ ආගමික අන්තවාදයේ සහ දැඩි මතධාරී මුස්ලිම් තරුණ පිරිස් පිළිබඳවද එම දේශනයේ කරුණු සඳහන් වුණා.
එම අවස්ථාවේ රාජ්‍ය බුද්ධි සේවාවේ හිටපු ප්‍රධානි නැගෙනහිර පළාත් බහර ජේෂ්ඨ නියෝජ්‍ය පොලිස්පතිවරයාගෙන් කොමිසම ප්‍රශ්න කළේ ඔබ පොලිස් මූලස්ථානයේදී කළ දේශනයේ ඇතුළත් කරුණු ආරක්ෂක කවුන්සිලයට ඉදිරිපත් කළේ දෙයන්නයි. එවිට ඔහු ප්‍රකාශ කළේ ඔව් මම ඉදිරිපත් කළා යනු වෙනුයි. හිටපු ජනාධිපතිවරයාගේ සහ හිටපු අග්‍රාමාත්‍යවරයාගේ අවධානයට එම කරුණු යොමු කළේ දෙයන්වෙන් කොමිසම එම අවස්ථාවේදී ප්‍රශ්න කළා. ඊට පිළිතුරු දෙමින් නිලන්ත ජයවර්ධන මහතා කියා සිටියේ එම කරුණු එසේ අවධානයට යොමු කළ බවයි. එම කරුණු හමුවේ ආරක්ෂක කවුන්සිලය ඒ පිළිබඳ සාකච්ඡාවට ගත් අයුරු සහ ගත් ක්‍රියාමාර්ග පිළිබඳවද කොමිසම ප්‍රශ්න කළා. ඊට පිළිතුරු ලබා දීම සඳහා තමන්ට පෞද්ගලිකවම වෙනම අවස්ථාවක් ලබා දෙන ලෙසයි නිලන්ත ජයවර්ධන මහතා එහිදී කොමිසමෙන් ඉල්ලා සිටියේ. මේ සම්බන්ධයෙන් සාක්ෂි විභාගය තුන්වෙනි දිනටත් හෙට දිනේදී සිදු කිරීමට නියමිතයි. ජනාධිපති කොමිසම් සභාවක මීට පෙර විමර්ශනය කළ කරුණකට එරෙහිව වෙනත් ජනාධිපති කොමිසමක් හමුවට ඉදිරිපත් වන පැමිණිලි විභාග කළ හැකිදැයි අද නීතිමය ගැටලුවක් මතු වුණා. ඒ දේශපාලන පලකිනීම පිළිබඳ විමර්ශනය කරන ජනාධිපති කොමිසම හමුවේදී බිගමු කලපු සංවර්ධන ව්‍යාපෘතිය සහ දිනපොත් මුද්‍රණයක් සම්බන්ධයෙන් 2012 වසරේ දෙහිවර වරායේ නීතිගත සංස්ථාවේ හිටපු නියෝජ්‍ය සාමාන්‍ය අධිකාරී චන්දන පැල්පිට මහතා මෛත්‍රීපාල සිරිසේන මහතා පත් කළ බරපතල වංචා විමර්ශනය කරන ජනාධිපති කොමිසම හමුවේ චෝදිතයෙකු ලෙස නම් කෙරුණා. දේශපාලන පලිගැනීම් පිළිබඳ විමර්ශනය කිරීම වත්මන් කොමිසම හමුවට පැමිණි පැල්පිට මහතා පැමිණිල්ලක් ගොනු කරමින් කියා සිටියේ කලින් පැවති කොමිසමට තමන්ට එරෙහිව පැමිණිල්ලක් ඉදිරිපත් කර ඇත්තේ දේශපාලන පලිගැනීමක් ලෙස බවයි. එහිදී බොරු සාක්ෂි ඉදිරිපත් කරමින් තමන් චෝදිතයෙකු කළ බව පැල්පිට මහතා සිය පැමිණිල්ලේ සඳහන් කළා. බයනෝ කොමිෂන් සභාවක් මීට පෙර විමර්ශනය කළ කරුණකට එරෙහිව වෙනත් ජනාධිපති කොමිසමක් හමුවට ඉදිරිපත් වන පැමිණිලි විභාග කළ හැකිදැයි සොයාබලන ලෙස දේශපාලන පලිගැනීම් ජනාධිපති කොමිසමේ සභාපතිවරයා නීතිපති දෙපාර්තමේන්තුවට දැනුම් දුන්නා. ජනාධිපති කොමිසම හමුවේ විමර්ශනයට ලක්වන සිදුවීම් පිළිබඳ එම කොමිෂන් ශාලාවෙන් පිටතදී මාධ්‍යයට අදහස් පළ කිරීමෙන් වළකින ලෙසට සභාපතිවරයා අවවාද කළා. රක්නාලංකා සමාගමේ හිටපු සභාපති වික්ටර් සමරවීර මහතා ඉදිරිපත් කළ පැමිණිල්ල වැඩිදුර විභාග කිරීම අගෝස්තු මාස 21 වෙනිදා දක්වා කල් දෙමීමට දේශපාලන පලිගැනීම් කොමිසම තීරණය කළා. මෙම සිද්ධියට අදාළව ජනාධිපති කොමිසම හමුවට හිටපු අමාත්‍ය පාටලි චම්පික රණවක මහතා හා හිටපු අමාත්‍ය රාජිත සේනාරත්න මහතාගේ නීතිඥවරයෙකු පෙනී සිටියා. ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ මාධ්‍ය හමුවක් එම පක්ෂ කාර්යාලයේදී පැවැතුණා. එහිදී කරුණු රසක් ප්‍රකාශ කෙරුණා. අපිට ලැබිලා තියෙන සියලුම මැතිවරණ නිරීක්ෂණ ප්‍රතිඵල තාමත්ම ධනාත්මකව විශිෂ්ට ආකාරයේ ජයග්‍රහණයක් ශ්‍රී ලංකා පොදුජන පෙරමුණට ලැබෙන බවට සියලු පෙරනිමිති දැනට පහළ වෙමින් තියෙනවා. මේ රටේ ජනතාවට ඉල්ලීමක් කරනවා, විශේෂයෙන්ම නොවැම්බර් මාසේ 16 වෙනිදා අපි ආරම්භ කරපු මේ සමාජ අරගලයේ ඊළඟ පියවර විදිහට මේ අගෝස්තු මාසේ 5 වෙනිදා සලකන්න කියලා. අතිගරු ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමන්ගේ ඒ ජයග්‍රහණයත් සමගම දේශපාලන සංස්කෘතියක වෙනස් වීමක් මේ රටේ ජනතාවට දැනුණා. මේ රට තුල ජාතික ආරක්ෂාව සුරක්ෂා කරන්න මේ රටේ දරුවන්ට, මේ රටේ සංඝයා වහන්සේට, මේ රටේ රණවිරුවන්ට ගෞරවනීය තැනක් දෙන්න එතුමන්ට පුළුවන් වුණා. එතුමන්ගේ කළමනාකරණය පිළිබඳ ලන්සු තියන්න කාටවත් බෑ. ඔබට දැක්වූ ඒ කළමනාකරණයේ දක්ෂතාවයට ඔබට තව වරක් එතුමන්ට සහාය දෙන්න ලැබෙන එක තමයි මේ මැතිවරණයේදී සිද්ධ වෙන්නේ. ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමා ඉටු කර බැරි පොරොන්දු පිළිබඳව කවදාකවත් කතා කරන්නේ නැහැ. එතුමා වේදිකාවට නැගලා මම අහවල් එක කරනවා කියලා කියන්නේ. එතුමා මැතිවරණ ව්‍යාපාරයට සම්බන්ධ වෙලා ඔබ දකින්න ඇති මේ මිනිස්සු අතරට ගිහිල්ලා මිනිස්සුන්ගේ පස්ස තේරුම් ගන්න, අවබෝධ කරගන්න ශනික විසඳුම් සපයන සිහින අලෙවි නොකරන වැඩපිළිවෙලක් තමයි සෞභාග්‍ය දැක්ම තුල තියෙන්නේ. රට හදන තැන පාර්ලිමේන්තුවයි. ඒ පාර්ලිමේන්තුවට නියෝජිතයින් තෝරාපත් කරගන්නා පාර්ලිමේන්තු මහමැතිවරණයේ ඉතිහාසය ගැන අද සිට ඔබට කියන්නට රෝඩ් ටු පාර්ලිමේන්තු විශේෂාංගයෙන් අප සූදානම්. ශ්‍රී ලංකාවේ දෙවන පාර්ලිමේන්තු මහමැතිවරණය 1952 වසරේදී පැවැත්වුවා. ප්‍රථම පාර්ලිමේන්තුවේ දුරකාලය අවසන් වීමට ඉදිරියට මාස 6ක් පමණ කාලයක් තිබියදී එනම් 1952 අප්‍රේල් මස 8 වනදා ආණ්ඩුකාරවරයා විසින් පාර්ලිමේන්තුව විසුරුවා හැරියා. මෙම පාර්ලිමේන්තුව විසුරුවා හැරීම සම්බන්ධයෙන් නිවේදනය 1952 අප්‍රේල් මස 3 වනදා අංක 10.378 දරන අතිවිශේෂ ගැසට් පත්‍රයේ පළ කරන ලද අතර එම දැන්වීම අනුව මහ මැතිවරණයට යෝජනා බාර ගැනීම,
1952 අප්‍රේල් මාස 28 වනදා මධ්‍යහන 12 සිට 1 දක්වා සිදු කිරීමටද මහමැතිවරණය අප්‍රේල් 28 වනදා සිට මැයි මාස 31 වනදා දක්වා කාලය තුල පැවැත්වීමටද නියම වුණා මෙම දැන්වීමෙහි මැතිවරණය පැවැත්විය යුතු කාලයේ ආරම්භක දිනය ලෙස නාම යෝජනා බහර ගැනීමේ දිනය දක්වා ඇත්තේ යම් මැතිවරණ කොට්ටාසයක් සඳහා එක් වළංගු නාම යෝජනා පත්‍රයක් පමණක් ලැබී ඇති විටක එම නාම යෝජනා පත්‍රයේ නම ඇතුළත් අපේක්ෂකයා එදිනම අදාළ කොට්ටාසයේ මන්ත්‍රීවරයා වශයෙන් තෝරා පත් කරගත් බවට ප්‍රකාශ කිරීමට අදාළ තේරීම් බහර නිලධාරියාට සිදුවන බැවින් මෙම මැතිවරණයෙන් පසු පාර්ලිමේන්තුවේ ප්‍රථම රැස්වීම 1952 ජූනි මාස 10 වනදා පැවැත්වීමට නියමිතව තිබුණා මෙම පාර්ලිමේන්තු මහ මැතිවරණය පැවැත්වෙන අවස්ථාවේදී පාර්ලිමේන්තු මැතිවරණ කොමසාරිස්වරයා ලෙස කටයුතු කළේ වී.එල්. වීරසිංහ මහතායි 1949 අංක 48 දරන සංශෝධන පනත මගින් චන්ද හිමි නාමලේඛන ප්‍රතිශෝධනය චන්ද බලය හිමිවීම ආදී කරුණුවලට අදාළ නීතිමය ප්‍රතිපාදන සංශෝධනය වුණා ප්‍රධාන ප්‍රඥප්තියේ 4 වන බගන්තියට ගෙනෙන ලද සංශෝධනයන් මගින් ලංකාවේ චන්ද බලය ලංකා පුරවැසියන්ට පමණක් සීමා කිරීම සිදු වුණා මේ වන විට පුද්ගලයෙකුට චන්ද බලය හිමිවීමට සම්පූර්ණ කළ යුතු වයස් සීමාව අවුරුදු 21ක් මැතිවරණ කොට්ටාස සියල්ලෙන් තෝරාගත යුතු මන්ත්‍රීවරුන් සංඛ්‍යාව 95ක් වූ අතර අග්‍රාණ්ඩුකාරවරයා විසින් පත් කරනු ලබන මන්ත්‍රීවරුන් සංඛ්‍යාවද සමග පාර්ලිමේන්තු මුළු මන්ත්‍රීවරුන් සංඛ්‍යාව 101ක් වුණා 1952 මැයි මාස 24 25 28 සහ 30 යන දිනවල පෙරවරු 8 සිට පස්වරු 5 දක්වා වූ කාලය තුළ මැතිවරණ කොට්ටාස 89ට අදාළ මැතිවරණ පවත්වා තිබෙනවා පීටර් කෙනමන් මහතා මැදකොළඹින් කුඩේ ලකුණෙන් තරඟ කොට ඡන්ද 32346ක් ලබා ගත්තා කොල්වින් ආර්ද සිල්වා මහතා වැල්ලවත්ත ගල්කිස්ස නියෝජනය කළ අතර යතුරු ලකුණෙන් තරඟ කර ඡන්ද 11888ක් ලබා ගත්තා SWRD බණ්ඩාරනායක මහතා අත්තනගල්ල නියෝජනය කරමින් අලියා ලකුණෙන් තරඟ බැඳුණු අතර ලබාගත් ඡන්ද සංඛ්‍යාව 38478ක් JR ජයවර්ධන මහතා කැලණිය ඡන්ද කොට්ටාසයට අත ලකුණෙන් තරඟ කළ අතර ලබාගත් ඡන්ද සංඛ්‍යාව 22103ක් CWW කන්නංගර මහතා තරඟ බැඳුනේ අගලවත්ත ආසනෙන් විජයනන්ද දානායක මහතා ගාල්ල ඡන්ද කොට්ටාසයට කුඩේ ලකුණෙන් තරඟ කර ඡන්ද 17897ක් ලබා ගත්තා. DA රාජපක්ෂ මහතා බෙලියත්ත ආසනෙන් තරඟ වැදුනේ කුඩේ ලකුණෙන්. ශ්‍රීමත් ජෝන් කොතලාවල මහතා දොරංගස්ලන්ද ඡන්ද කොට්ටාසයෙන් අත ලකුණෙන් තරඟ වැදුණු අතර ලබාගත් ඡන්ද සංඛ්‍යාව 21934ක්. ඩඩ්ලි සිනානායක මහතා දැඩිගම ආසනේ නියෝජනය කරමින් අලියා ලකුණෙන් තරඟ වැදුණු අතර ලබාගත් ඡන්ද සංඛ්‍යාව 21206ක්. එන්.එම්. පෙරේරා මහතා රුවන්වැල්ලෙන් තරඟ වැදුනේ ගේ ලකුණෙන්. මීළඟ මහමැතිවරණය වූ 1956 පාර්ලිමේන්තු මහමැතිවරණය පිළිබඳ තොරතුරු හෙට සවස 6:30 ප්‍රධාන ප්‍රවෘත්ති විකාශයෙන් ඔබ වෙත ගෙන ඒමට අප සූදානම්. ලංකා සමසමාජ පක්ෂයේ ප්‍රධාන ලේකම් මහාචාර්ය තිස්ස විතර්ණ මහතාගේ බිරිඳ වන ආචාර්ය කාමිනී මීදෙනිය විතර්ණ මහත්මිය අභව ප්‍රාප්ත වුණා. අවසන් කටයුතු ලබන බ්‍රහස්පතින්දා පස්වරු 4:30ට බොරැල්ල කනත්තේදී සිදු කිරීමට නියමිතයි. 1928 වසරේදී උපත ලැබූ ඒ මහත්මිය පරිසර විද්‍යාඥවරියක් වෙනවා. කොළඹ විශ්වවිද්‍යාලයෙන් උසස් අධ්‍යාපනය ලැබූ ඇය රුක් රැකගන්නියෝ සංවිධානයේ ක්‍රියාකාරී සමාජිකාවක ලෙස කටයුතු කළා. එමෙන්ම ඇය එම සංගමයේ සභාපතිනියයි. තිදරු මවක් වන ඇය පසුගිය කාලය පුරාම වන සංරක්ෂණය මෙන්ම පරිසර දූෂණයේ වැළැක්වීම වෙනුවෙන් කැපී පෙනෙන මෙහෙයක් ඉටු කළා. ඒ සමගින් සුවඳින රූපවාහිනී ප්‍රධාන ප්‍රවෘත්ති අවසන්. ඔබට සුබ රාත්‍රියක්. අයිබෝවන්.